සුබ දවසක් ඔයාලා හැමදෙනාටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Life on Rails අපේ YouTube channel එකෙන් ගෙන තවත් interesting වීඩියෝ එකකට. ඉතින් සති දෙකකට විතර පස්සේ තමයි ඕගොල්ලෝ ඉස්සරහට එන්නේ හම්බ වෙන්න ඕගොල්ලෝන්ග. ඉතින් සති දෙකක් විතර විරාමයක් ගන්න සිද්ධ වුණේ මේකයි. අපේ editor ගේ computer එක අලුත් වැඩියාවක ලක් කරන්න සිද්ධ වුණා. ඒ නිසා වීඩියෝ එකක් upload කරන්න හැකියාවක් ලැබුණේ නැහැ. ඉතින් ඒ පිළිබඳ මම ඕගොල්ලෝන්ගෙන් සමාව ආයද සිටින ගොඩක් අය ඇහුවා වීඩියෝ එකෝ කියලා. ඉතින් ඒ හැමෝටම සමාව වෙන්න කියලා මම නැවතත් අයද සිටිනවා. ඉතින් ක්ලාසස් 40 DM එක ගැන අපි කතා කරා සති දෙකකට විතර කලින්. මේකේ සම්පූර්ණ විස්තරයක් ඔයගොල්ලන්ට ගෙනාවා. ඒකත් එක්කම ලංකාවේ බලවේග දුම්රියන් සහ එන්ජින් සම්බන්ධව සැකසුණු මේ වීඩියෝ මාලාවන් අවසන් වෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් Life on Rails අපේ YouTube channel එකේ playlist section එකට ගිහිල්ලා class M series, class W series, class G series, ඒ වගේම class S series වීඩියෝ මාලාවන් නරඹලා ඒ ගැන තොරතුරු දැනගන්නට. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට එක වීඩියෝ එකක් නැත්නම් එහෙම නැත්නම් එක එන්ජිමක් හරි බලවේග දුම්රියක් හරි විස්තරයක් දැනගන්න ඕන නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ YouTube එකේ search bar එකට ගිහිල්ලා Life on Rails කියලා type කරලා ඔයාට අදාළ බලවේග දුම්රිය හෝ එන්ජිමේ හෝ අංකය සඳහන් කරලා සර්ච් එකක් දාන්න. එතකොට මේ වීඩියෝ එක ඔයාට බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් අයට ආපු තව ප්‍රශ්න තමයි කොහොමද අපේ වීඩියෝ එකේ ඉංග්‍රීසි සබ්ටයිටල් වලින් බලන්නේ කියලා අහලා තිබ්බා. ගොඩක් අය ඉංග්‍රීසි සබ්ටයිටල් ඇඩ් කරන්නේ නැද්ද කියලා ගොඩක් අහලා තිබ්බා. ඉතින් ඒකට මම විසඳුමක් විදිහට මුලදී කරේ description එකේ මේ සියලුම විස්තරේ ඉංග්‍රීසි වලට translate කරලා type කරලා දැම්ම එක. ඉතින් ඒකට විසඳුමක් ගෙනාවා. ඒ තමයි classes 10, classes 11, classes 12, classes 13, classes 14 කියලා බලවේග දුම්රියන් පහේ වීඩියෝස් වලට සබ්ටයිටල්ස් දැනට ඇඩ් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් වීඩියෝ එක ප්ලේ කරාට පස්සේ උඩින් ඔයගොල්ලන්ට පේනවා දකුණු පැත්තේ උඩින්ම CC කියලා අයිකන් එකක්. ඒක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට ඉංග්‍රීසි සබ්ටයිටල්ස් වලින් මේ වීඩියෝ එක නැරඹීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒකත් මතක් කරන ගමන් අපි අද යන් Life on Rails අපේ channel එකේ අලුත්ම එඩිෂන් එකක ආරම්භයට. ඉතින් පසුගිය 2021 වර්ෂය කියන්නේ මේ දුම්රිය මැදිරි ආනයනයක් ගැන පොඩ්ඩක් කතා බහ වෙච්ච අවුරුද්දක්. ආందోලනයකට තුඩුම් කාරණාවක් වෙනවා. ඒ වගේම තවමත් වාසි සහගත කාරණයක් කියලා සමහරු කියනවා. ඉතින් කොහොම වෙතත් මේ ගැන අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න සූදානම්. එහෙනම් අද අපි කතා කරමු ලංකාවට අලුතින්ම ආනයනය කරපු ICF මැදිරි ගැන. ඉතින් මේ මැදිරි ඉන්දියාවේ Integral Coaches Factory කියන දුම්රිය නිෂ්පාදන සමාගමෙන් තමයි නිෂ්පාදනය කරේ. ඉන්දියානු විශේෂ නායෝජන ක්‍රමයක් යටතේ තමයි මේවා ලංකාවට ආනයනය කරන්නේ. මේ වගේ මැදිරි 160ක් ලංකාවට ආනයනය කරන්න නියමිතයි. දැනට ආරම්භයක් විදිහට 2020 මාර්තු මාසේ මැදිරි 10කුත් පසුගිය ජූලි මාසේ මැදිරි 30කුත් ආනයනය කරලා මුළු මැදිරි සංඛ්‍යාව 40ක් දැනට ලංකාව තුල තිබෙනවා. තව මැදිරි 120ක් ඉන්දියාවේ ලැබෙන්නට නියමිතයි. ඉතින් මේ මැදිරි ගණේ අපිට පළවෙනි පන්තියේ මැදිරි, දෙවන පන්තියේ මැදිරි, තෙවන පන්තියේ මැදිරි සහ භාණ්ඩ ප්‍රවාහන මැදිරි ලෙස විවිධ මැදිරි වර්ගයන් වලින් ආනයනය කරන්න අවස්ථා සැලසිලා තියෙනවා. ඉතින් ICF දුම්රිය මැදිරි වල වාසි සහ අවාසි කියන දෙකම තියෙනවා. ඒක වෙනසක් නොවි දෙකේම තියෙනවා. ඉතින් මේකට හේතු විදිහට මුලින්ම සඳහන් කරලා තියෙන්නේ මුලින්ම මේකේ අපි කතා කරන්න ඕනේ මේකේ තියෙන බ්‍රේක් සිස්ටම් එක. එහෙම නැත්නම් තිරිංග පද්ධතිය ගැන. ඉතින් මේකේ තිරිංග ඇත්තටම හොඳ තත්ත්වයේ තියෙනවා කියලා ඒ පරීක්ෂකයන් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම එයා සස්පෙන්ෂන් සිස්ටම් එකක් තමයි මේකට ඇතුළත් වෙලා තියෙන්නේ. ඉතින් තාක්ෂණිකව යම් යම් කරුණු වල චුට්ටක් අඩුපාඩුක් තියෙනවා. ඒ වගේම සුවිශේෂිතා ගොඩකුත් සමන්විත වෙනවා. ඉතින් මේකේ ඉන්ටීරියර් එක ගැන එහෙම නැත්නම් මැදිරි ඇතුළත සැකස්ම ගැන කතා කරොත් ක්ලාසස් 13 DMU එකේ ඇතුළත සැකස්මට බොහෝ සෙයින් සමානයි. වර්ණයේ වෙනසක් පමණයි දකින්න තියෙන බොහෝ සෙයින් අපිට. ඉතින් බොහෝ දුරට ඒ ආසනම ඒ හැඩෙන්න ඒ අවශ්‍ය මෙසිමන්ට් සමානව තියෙනවා කියලා අපිට නිකන් බැලු බැලමට වැටහෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඒව අධ්‍යයනය කරන්න පුළුවන් ICF මැදිරියකට ගොඩන වෙලා තිබෙනවා නම්. හැබැයි තාක්ෂණිකව S13ට වඩා මේකේ තියෙන වෙනස්කම් දෙකක් තියෙනවා. ඒක තමයි ICF මැදිරි වල තියෙන කප්ලිම සහ වෙස්ටිබියුලර් ප්ලේට් එක. මේ ප්ලේට් එක විතරයි ක්ලාසස් 13 බලවේග දුම්රියත් සමග තිබෙන වෙනස්කම තාක්ෂණික වශයෙන්. ඉතින් මේක වර්ණය ගැන කතා කරොත් ටිකක් ඇසට හුරු ලා දුඹුරු පැහැති වර්ණයක් සමග කහ පැහැති වර්ණයක් එක් කරලා තියෙනවා. ඉතින් මේක ටිකක් කතා බහට ලක් වුණා සමාජ මාධ්‍ය දාලාවල. කොහොම වෙතත් මේකේ සම්පූර්ණ මැදිරියේ දිග ගත්තහම ඉතාම වැඩි. මැදිරිය දිග වැඩි. ඒ නිසා
වංගු සහිත මාර්ගවල ගමන් කිරීම තරම් පහසු කටයුත්තක් නෙවෙයි. ඒ නිසා මේවා බොහෝ දුරට මුහුදු බඩ සහ උතුරු කියන මාර්ගයන් දෙකේ පමණයි ධාවනය කරන්න යෝජිත වෙලා තියෙන්නේ. ඉතින් මේකේ භෝජනාගාර මැදිරි ගැන කතා කරොත් මේකේ තියෙන වතුර උණු කරගන්න හීටර් පද්ධතියක්, ඒ වගේම විදුලි උදුනක්, ඒ වගේම ශීතකරණයක් ඉතා සුවපහසු ආකාරයෙන් මේ භෝජනාගාරය සකසලා තියෙනවා. 2021 මාර්තු මාසයේ මේ ගෙන්නපු මැදිරි ටික පරීක්ෂණ ධාවනයන් ගොඩකට ගියා. ඒ වගේම මගී ප්‍රමාණ ධාවනය සඳහා තියදෙව්වා. අපි ඒ සියලුම ගැන එක පිළිවෙලට කතා බහ කරමු. ඉතින් මුලින්ම කරේ පොල්ගහවෙල දක්වා පරීක්ෂණ ධාවනයක් සිදු කරා. ඊට පස්සේ ප්‍රථම වරට මාගම් කුමාරී ලෙස ලංකාවේ දුම්රිය සේවයේ දුම්රිය වාල කාලසටහනට මේ ICF මැදිරිය යොදලා ධාවන වාරයක් ගමන් කරා. ඊට පස්සේ අනුරාධපුරයට කරපු පරීක්ෂණ ධාවනයක් කරා. ඊට පස්සේ ශ්‍රීදේවී නමින් නැවත ගමන් වාරයක් ඊළඟට කුරුණෑගල දක්වා ක්ලාස් M10 සමග පරීක්ෂණ ධාවනයක් සිදු කරා. ඉතින් මේ පරීක්ෂණ ධාවනය අසමත් වුණ හින්දා වෙයංගොඩ දක්වා පමණක් මේ පරීක්ෂණ ධාවනය සීමිත කෙරුණා. ඊළඟට ක්ලාස් M4 751 සමග බෙලියත්ත දක්වා පරීක්ෂණ ධාවනයක් සිදු කරා. ඒ වගේම කුරුණෑගල කාර්යාලය ශීඝ්‍රගාමී දුම්රිය ලෙස ධාවනය කරා. ඒ වගේම හික්කඩුව කාර්යාලය දුම්රිය ලෙස ධාවනය කරා. තවද M9 සමග අලුත්ගම දක්වා පරීක්ෂණ ධාවනයක් සිදු කරා. ඒ වගේම ක්ලාස් M10 942 සමග අලුත්ගම දක්වා පරීක්ෂණ ධාවනයක් සිදු කරා. ඊට පස්සේ ක්ලාස් M11 958 සමග පොල්ගහවෙලටත්, ක්ලාස් M11 955 සමගත් නැවතත් පොල්ගහවෙලට පරීක්ෂණ ධාවනයක් සිදු කරා. ඊට පස්සේ මේ මෑතකදී ගිය සතිය වගේ කහව දක්වා පරීක්ෂණ ධාවනයක් ආරම්භ කරා. හැබැයි ඒක අම්බලන්ගොඩ දක්වා සීමා කරනවා. කොහොම වෙතත් මේ මැදිරි වලින් ලංකාවට ප්‍රයෝජනයක් ඇති වෙයි කියලා මම හිතනවා. මොකද දුම්රිය ගමන් කරන මගීන් ප්‍රමාණය වැඩි වීමත් සමග ඒකට අවශ්‍ය කරන මැදිරිත් ආනයනය කරන්න ඕනේ. හැබැයි තන්ත්‍රි සමාගමෙන් පැරණි රුමේනියානු මැදිරි අලුත් ඇඩියා කරලා නවීකරණය කරලා ධාවනයට එක් කරලා තියෙනවා. ඇත්තට මේවා බොහොම හොඳයි. තව කාරණයක් තමයි මේ දුම්රිය මැදිරි ලංකාවට ආනයනය කරාට පස්සේ දුම්රිය ලෝලෙන් රසකගේ බලවත් අවධානයට යොමු වෙච්ච කාරණයක් තමයි මේකේ ෆිනිෂින් එක නිල් කියන්න බෑ. හැබැයි ටිකක් ෆිනිෂින් එක අඩුයි කියලා කියන්න පුළුවන්. මොකද සමහර තැන් අතින් පේන්ට් කරලා තියෙන, ඒ වගේම පොටි ඇදලා තියෙනවා. ඒවා ඒ කියන්නේ ඒවල නිමාව පොටි නිමාවක් නැහැ. ඒ වගේම සමහර ස්ටේන්ලස් ස්ටීල් කියපු ඉන්ටීරියර් එකේ තියෙන යම් යම් කොටස් මල බැදිලා මේ වගේ කරුණු කාරණා ටිකක් තියෙනවා. කොහොම වෙතත් මෙච්චර අඩුපාඩුත් එක්ක ඉතින් අපි මෙච්චර ගෙන්නන්නේ. තව දෙයක් මතක් කරන්න ඕනේ. මේ එක මැදිරියක වටිනාකම රුපියල් මිලියන 80ක්. එක මැදිරියක් රුපියල් මිලියන 80ක්. ඉතින් රුපියල් මිලියන 80ක් වේදම් කරන්නේ රජයට මේ අතපය කසනවට නෙවෙන්නේ නේ. අපේ ආරක්ෂාවට, කියන්නේ අපේ ගමන් බිමන් වලටම මේ මැදිරි ආනයනය කරන්න. ඉතින් අපි දැනගන්න ඕනේ මේව පරිස්සම් කරලා තියාගන්න. ඉතින් අර අඩුපාඩු ගැනත් කතා කරන්න ඕනේ අනිවාර්යෙන්. අද වීඩියෝ එක අපි අවසන් කරන හැනැති ලබන සතියේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතෙක් ඔබට සුබ දවසක්. ආයුබෝවන්. පරිස්සමින් ඉන්න.